බලලය නොකර කප්සා උපන්දන්නට නැව් නිබයුම තුරට වඩිනා මීට මාස කීපයකට පෙර මේඩින් ශ්‍රී ලංකා සන්නාමය ජනගත කිරීම අප විසින් සිදු කරනු ලැබුවේ අපේ රටේ සුළු හා මධ්‍ය පරිමාණ නිෂ්පාදකයන්ගේ නිෂ්පාදන සඳහා අවශ්‍ය කරන ජාතික හා ජාත්‍යන්තර වෙළඳපොළ අවකාශය නිර්මාණය කර දීම වෙනුවෙන් මහා පරිමාණ දේශීය නිෂ්පාදකයන්ට වඩා සුළු හා මධ්‍ය පරිමාණ දේශීය නිෂ්පාදකයන්ට මේ සන්නාමය ලබා දීම තමයි පළවෙනි වටේ අපේ බලාපොරොත්තු වුණේ ඒ අනුව තමයි අදත් 20කට අධික නිෂ්පාදකයන් පිරිසකට ඒ අයගේ ස්වදේශීය නිෂ්පාදන වෙනුවෙන් मेड इन श्रीलंका सन्नामे पिलिगन लभुवे मे सन्नामे वडा जाग्राहिव इदिरियट गमांकिरीम सिधुवनु एत्ते मे आवृद्धि मेदभागे वन विट मीट पेर संधानुनु मेड इन श्रीलंका डॉट ओग कियन ए अंतर्जाल द्वारे सक्रियव क्रियात्मक वीमा आरंभ वीमा सामग अपे बलापुरुत्व मे आवृद्धि मेदभागे वन विट मेड इन श्रीलंका सन्नामे लबागत्तु सुविशाल निष्पादकयान प्रमाणयक मे पुण्यभूमि तुल निर्माणे करान तमुनांसल दन्नवा 1977ට पेर अपे रटे तिबिच्च पालन क्रमे ऐतुले स्वदेशीय निष्पादनेट इता प्रबल तनक इहल अगयक सह वटिनाकमक लबी तिबुना उपाली विजयवर्धन महात्म्यागे उपाली फियट कार्यक एवागेम यूनिक रेडियो एक एवागेम तवत देशीय निष्पादकयान अति निर्माणे वेच्च कृषिकर्मांत सदा उमनाऊ ट्रैक्टर आदि बहु निष्पादन स्वदेशिक व्यवसायकयान नति निष्पादकयान कर्मांत करुअन्नति निर्माणे वीम एवकवान्वे आरंभ हुना सियरट दे सिरिसपदे कियन वटिना तेमा पाठे एकाले जीवत्वेच्च बहु दिनेगे हदवत् तुल रैवपिली रैव दुन्नु प्रधान तेमा पाठयक् वुना नमुत् ए स्वदेशिक निष्पादन बलगन्वमि यन गमन इतिहास आवासनावकट इग्दास नमसी हेत्ताते दी बिदवेटिनवा ए बिदवेटीम तेरुं गेनीमत मेरटे स्वदेशिक निष्पादन बलगन्वन्न कल्पना करन अपि सियलु दिनागेम वेदगत अवश्यतावयक् कियला मम विश्वास करनवा सामान्ययेन अपि कालगुणय कियन वचने पाविच्चि करन्ने वहिनकोट कियनवा यहापत् कालगुणयक् कियला पायनकोट कियनवा यहापत् कालगुणयक् कियला पैविल्ल टिकक् वेडि वुनोत् एकत् अयहापत् कालगुणयक् वेनवा वेस्सत् टिकाक वेहल नतर उनोत एक अयहापत् कालगुणयक् वेन्ने गोडक वेहल गंवतुर एन मट्टमट बेस्सोत एकटत् अयहापत् कालगुण तत्वयक् कियला कियनवा पायनकोट वगा करन्न पुलुवन् भोग नेवेयि वहिन कालेट वगा करन्न पुलुवन् वतुर वेडियेन ओन करन भोग वहिन काले बलला वगा करनवा वतुर अडुवेन ओन करन भोग पायन कालेदी वगा करनवा හැබැයි පෑවිල්ල වැඩි වුණොත් කිසිම භෝගයකින් ප්‍රයෝජනය ගන්න බැරි වෙන තත්වයකට අපිපත් වෙනවා මේ කාලගුණය දේශපාලන ලෝකයටත් අදාළයි දේශපාලන ලෝකෙත් කාලගුණ තත්වය අනුව තමයි මේඩ් ඉන් ශ්‍රී ලංකා නිෂ්පාදන බලගන් වෙනවද නැද්ද කියලා තීරණය වෙන්නේ සමහරුන්ට අනුව අපිට අර්ථකථනය කරන්න පුළුවන් 1977 කාලේ තිබුණේ वियली देशपालन कालगुण तत्वी पेलवे स्वदेशिक निष्पादक अंगे निष्पादन पमनाई बेनियम वर्ग तिब्ब सुनील एट्टियारच्ची महत्या मतकैति दास मुदलाली निष्पादन तिबुना मट मतकाय बांबल पिटी हंदी हो कोल्लु पिटी हंदी एकाली तिबुने हंदुरगान लक्षण तमा अरे इलास्टो कील गहपु तहाडुलिंग गहपु एक दंगेतन इलास्टो ने मुख खरी लीसिन समागमक संकेत अत्यन ये तमा अभी मग सलकुन हटियट हंदुनगत्तु देवल दंग ये एक अर्थकथने सामान्य जनसमाज ऐतुले देशपालन वशेन वियली काल परिचय दिया एक हितु हितु संपत् लबा नोदिन काल परिचय दिया इन पास मेरा टोन ऊना वियली काल परिचय देवे नोट होंट वहीन काल परिचय दिया मसुरांग व्यस नुनवत्वा वहीन काल परिचय दिया नमसी हत्ता तेदी जे आर जयावर्धन जनाधिपतमा नायकत्व दुन्ने बलग अन्वे अन्य मसुरांग व्यस हितु परिधि वहीन कालगुण तत्व तमय रटे देशपालन तत्व विनस्कली लोके बहुरटवल नयारगेन
ඒ ණය වියදම් කරලා සංවර්ධනය කරලා ඒ සංවර්ධනයේ හරහා එන අමතර ගාස්තු යටිමඩි ගහන සංස්කෘතියක් නිර්මාණය කරලා එතෙක් බොහොම බොහෝ දුරට එතෙක් සෑහෙන දුරකට ගරු කටයුතු තත්වයක තිබුණු දේශපාලනය සහ රාජ්‍ය සේවය මේ හැම අංශයක්ම මුදල පසුපස හඹා යන නින්දිත තරගයකට තල්ලු කරලා අපේ රටේ විවෘත ආර්ථිකයට දොරටු විවෘත කළේ කිසිම සීමා මායිමක් නැතුව ඇඳිවත පවා ගලවාගෙන යන්න පුළුවන් වෙන ආකාරයට තමයි සුළඟට අපි එන්නේ ඉඩෑරි ජපානය ඔය කියන වෙළඳපොළ ආර්ථිකයේ බොහෝ ඉදිරියට ගිය රටක් වුණත් අදත් ජපානයට සහල් පිට රටින් ගෙන්නන්න බෑ ඒ අයගේ කෘෂිකර්මාන්තයේ නිෂ්පාදකයාව රකින්න ජපානය අවශ්‍ය කරන ආරක්ෂණ පිළිවෙත් අනුගමනය කරනවා අපි කිසිම ආරක්ෂණ පිළිවෙතක් නැතුව දාස මුදලාලිලා හුළඟේ ගහගෙන යන්න පුළුවන් වෙන විදියට යුනික් රේඩියෝව පැත්ත පළාතේ තියාගන්න බැරි වෙන විදියට මේ රටේ එතෙක් තිබිච්ච දේශීය නිෂ්පාදන කඩා වැටෙන විදියට ඒ ආයෝගේ පැවැත්ම සම්පූර්ණයෙන් අහෝසි වෙන විදියට විදේශ නිෂ්පාදන ගෙනල්ලා පරිභෝජනය කිරීම අලෙවි කිරීම එකම ක්‍රමයේ වෙන විදියට රටේ දේශපාලන කාලගුණ තත්ත්වය වෙනස් වුණා ඒකේ මුල් කාලය හරි ආස්වාදජනකයි දැන් ඇවිල්ලා තියෙන එකේ අමාරු කාලේ දැන් අපිට තියෙනවා අවුරුද්දකට ගෙවන්න බිලියන ගානක ණය වාරිකයක් පොලි වාරිකයක් ඒක ගෙවන්න අපිට නැවත නැවතත් ණය ගන්න වෙලා තියෙනවා නැවත නැවතත් ණය ගනිමින් ඒ පොලි ගෙවන්න සිද්ධ වෙලා තියෙනවා ඒ වගේම රුපියල ඩොලරයට සාපේක්ෂව අර්බුදයට ගිහිල්ලා තියෙනවා අපිට ඕන කරන ඌමනාවටත් වඩා අපේ විනිමය මේ රටෙන් එළියට යනවා ඒ වගේම අපට ඕන කරන විදේශ විනිමය මේ රටට අවශෝෂණය කරන මාර්ග බොහෝ දුරට අඩු වෙලා තියෙනවා ඒ නිසා අපිට ඩොලර හිඟයක් තියෙනවා ඒ කියන්නේ අර ආස්වාදජනක මසුරම් වැස්ස වැහැපු මුල් කාලේ තිබිච්ච ආස්වාදය ගසාගෙන යන අවසන් කාල පරිච්ඡේදයට රටක් හැටියට අද අපි මුහුණ දීලා ඉන්නවා මෙතනදිවත් අපිට බැරි නම් අපිට වෙච්ච වැරද්ද නිවැරදි කරන්න මේ අවස්ථාවේදීවත් අපිට බැරි නම් ස්වදේශික නිෂ්පාදන බල ගන්නවමින් මේ රටෙන් එළියට යන මුදල් ප්‍රමාණය හැකියතාක් අවම කරන්න මෙතනදිවත් අපිට බැරි නම් විදේශ වෙළඳපොළ කරා ගමන් කරන්න පුළුවන් ගුණාත්මක බවින් ඉහළ ඒ වගේම නිමා වෙනුත් බොහෝ නිෂ්පාදන සමග තරඟ කළ හැකි නිෂ්පාදන සංස්කෘතියක් නිර්මාණය කරන්න ඒවාට අවශ්‍ය කරන රාජ්‍යමය සහයෝගය ලබා දෙමින් ඒවා දිරිගන්වන්න එමගින් මේඩ් ඉන් ශ්‍රී ලංකා කියන සන්නාමය ලෝක පරිමාණයෙන් ජනගත කරන්න අපිට බැරි නම් මේ තියුණු කඩයිම අපිට පහු කරන්න පුළුවන්කම ලැබෙන්නේ නැහැ අපි පාම් පිටිවලට කෝටි ගණනක් වාර්ෂිකව වැය කරනවා අපේ රටේ හැදෙන මඤ්ඤොක්ක වලින් පිටි හදලා මඤ්ඤොක්ක පිටි පාන් ගෙඩියක් හදන බේකරියක් අපි නිර්මාණය කරගෙන නැහැ අපි මයිසූර් පරිප්පු වලට කෝටි ගණන් වියදම් කරනවා පිට රටට යවනවා අපේ බඩිරිඟු කරලේ පැහෙන්න කලින් බඩිරිඟු කරල පරිප්පු වලට වඩා රස නිෂ්පාදනයක් කරන ආකාරය අපේ සූපවේදීන් අපිට කියා දීලා නැහැ රූපවාහිනී නාලිකා ඇතුළට එන සූපවේදීන් තරංගයට රසකාරක දාලා විවිධ බහුජාතික සමාගම් වල රසකාරක තියෙන නිෂ්පාදන ශරීරයට අහිතකර නිෂ්පාදන තරංගයට කවන තරගයක නියලිලා ඉන්නවා අපේ දරුවෝ ඒව කාලා ඒගොල්ලෝගේ ආයු කාලය දැන් මම දැක්ක පහුගිය දවසක පත්‍රයක තියෙනවා නූතන තරුණ ළමා පරම්පරාවේ ආයු කාලයේ වසර 35 දක්වා කිටිවීමේ අවදානමක් තිබෙනවා ඔවුන්ගේ ආහාර සංස්කෘතිය විසින් ඒ තත්ත්වය ඇති වෙලා තියෙනවා කියලා COVID-19 මෙච්චර අඩු මරණ අනුපාතයක් ඇති වෙන්නේ අපේ පැරණි ආහාර රටාවට පිං සිද්ධ වෙන්න COVID-19 මෙච්චර අඩු මරණ අනුපාතයකට අපි උරුමකම් කියන්නේ අපේ නිදහස් සෞඛ්‍ය සේවයට පිං සිද්ධ වෙන්න COVID-19 මෙච්චර අඩු මරණ අනුපාතයකට අපි උරුමකම් කියන්නේ අවුරුදු 3-4-5 මෞකිරි බීපු සංස්කෘතියට පිං සිද්ධ වෙන්න තමන්ගේ ඇඟේ හැඩය ගැන නොතකා දරුවා ඉල්ලන්නේ කොයි කාලයක්ද ඒ තාක්කල් මෞකිරි දීපු gedara budun අම්මා කියන සංස්කෘතිය යටතේ හැදුණු වැඩුණු දරු පරම්පරාවක් නිසායි අපිට පුළුවන්කම ලැබිලා තියෙන්නේ ඒ ප්‍රතිශක්තිකරණ ශක්තිය යුරෝපයේ මිනිසුන්ට වඩා වැඩියෙන් අත්පත් කරගන්න අද ඒ දියුණු ආහාර සංස්කෘතියෙන් ජීවන රටාවෙන් කනපිට හරවලා අපි වාරගෙන යනවා මැක්ඩොනල්ඩ් එකට එහෙම නැත්නම් වෙනත් රසකාරක වලින් පිරිච්ච කෙටි කෑම ජීවන සංස්කෘතියකට මේ සියල්ල අපේ අනාගතයට තර්ජනයක් අපේ අනාගතය පරදුවට තබන්නක් අපේ අනාගත ඥානාන්විත මානව සම්පත අපට අහිමි කරන්නක්
युद्ध की मेरेने एक बार मिनिशु नमुत नुमरा मरण आहार संस्कृति के टापी गोदुरु वेलाइन अद समारोह कथा करने वा पीलिका कारगति ने पोलतेल वेलें द पोलोटे विल लाई केला पीलिका कारगति ने पोलतेल वेलें द पोलोटे इन्न खालिंग पीलिका कारगति ने फार्म ऑयल वेलें द पोलेतिब्बे वो एलोलु तेल की ला खाने पीलिका कारगति ने एवे ऐति एलोलु वग्ने एवे ऐति एलोलु वग्ने अर पिंतूरे भी तरक्ति ने लसन एलोलु पिंतूर एवार निवेदी ब्लेस पीरीपाहा दुकर बुतेल ने भाई अपे मेरठे पोल तेल कर्मांत्य बिंदे बैठूना एक टोहन करने आमुद्रावी मेरठे ऐतुले निष्पादने ही न होना अपे पोल तेल निपदोना कर्मांत साला वहूना अपे अंतिवर पीड़ाटे फार्म ऑयल किया ही एलेवलु तेल किया ही एक तेल गिनाल लापे दारु उन टक खावला ए मागिंग अपे दारु लेडू बाबट पात करना बोनो वेन रोगी इन बहुल रटाक बाबट अपे रट पात करना इनसा अपे धनवा तपट बैरी नांग जातिया खेटियट අපි වැටිලා ඉන්න වලේ ගැඹුර තේරුම් ගන්න. දැම්වත් අපට බැරි නම් සමාජයක් හැටියට අපි අනුගමනය කරන වැරදි ජීවන රටාවේ වැරදි ආකල්ප වලින් එළියට එන්න. දැම්වත් අපට බැරි නම් සොදේශිකත්වයේ සොදේශික ජීවන රටාව අපේ අක්මුල් මතපදනම් වෙච්ච අනාගතයක් කරා ගමන් කරන්න. ඒ සාමූහික පරිශ්‍රමයට අපි සමාජයක් හැටියට දැම්වත් නොපෙමිණෙන්නේ නම් ඒ කියන්නේ අපි සියලු දෙනාම සාමූහිකව ජාතියක මිනිවල කනින්නන් බවට පත් වී සිටිනවා. එතනින් අපි එළියට එන්න නම් ඉතා නිවැරදි අදිෂ්ඨානයකින් යුතුව අපේ කම අපි බලගැන්විය යුතුයි. අපේ ආහාර රටාව, අපේ ජීවන රටාව, අපේ සංස්කෘතිය අපි ආරක්ෂා කරලා තියෙනවා. යුරෝපයේ COVID-19 ඇතුළේ අපිට පබ් එකට යන්න අයිතිය දීපන්, අපිට ක්ලබ් එකට යන්න අයිතිය දීපන් කියලා තරුණයෝ විරෝධතා පැවැත්වුවට අපේ තරුණ දරුවෝ විරෝධතා පැවැත්වුවේ නැහැ. ඔවුන් අපේ පවුල කියන සංස්කෘතිය ඇතුලේ අපේ දරුවන් ගොඩනැගින්නේ සමාජ සම්බන්ධතාවලට යන්න කලින් පවුල් සම්බන්ධතාව බලවත් යුරෝපයේ පවුල් සම්බන්ධතාව දුර්වලයි සමාජ සම්බන්ධතාවලට යනවා ඉතා කුඩා කාලෙදිම ඒ නිසා ඔවුන්ට ඒ සමාජ සම්බන්ධතාවලින් තොරව පවතින්න බෑ අපේ දරුවෙකුට ගෙදර මාස 4 5ක් වුණත් දෙමාපියන් එක ගත කිරීම දරා ගන්න පුළුවන් යුරෝපයේ දරුවෙකුට ඒක දරා ගන්න බෑ ඒ නිසා ඒ ජීවන රටාවන් වල වෙනස් කම් ඒ වෙනස්කම් කියන්නේ අපේ පැවැත්මේ පැවැත්ම සඳහා අපට සකස් කර දීපු මාවත් මේ නිසා තමයි අපි අපේ වැඩිහිටි પરම්පරාව අපේ තරුණ પરම්පරාව අපේ ළමා પરම්පරාව මේ પરම්පරා තුනම අපේ පැමිණ තිබෙන ගමන ගැන නැවත සමාලෝචනයක යෙදිය යුතු වන්නේ එවැනි සමාලෝචනයකින් අපි එළඹෙන නිගමනය මත ඉදිරියට යන රටක් අවශ්‍යයි එහෙම නොවුනොත් කිරිපිටි නැති ඌරු තෙල් තියෙන කිරිපිටි ගෙනල්ලා පෝන දරුවෝ හදන බනම් අපි තව දුරටත් ෆාම් ඔයිල් කියලා එහෙම නැත්නම් එළවලු තෙල් කියලා පිළිකාකාරක දැන් ඔය මේ දවස්වල පොල් තෙල් වල පිළිකාකාරක ගැන ලොකු සද්ද දාන්නේ ෆාම් ඔයිල් වලට අපේ ආණ්ඩුව වැටබැඳ හඳා. ඒක පිටිපස්සේ ඇත්තටම ඉන්නේ ෆාම් ඔයිල් කාර්යෝ. ඒගොල්ලෝ තමයි මේ පොල් තෙල් වල පිළිබඳ බීතියක් නිර්මාණය කරන්නේ. ඒ නිසා මේ හැම එකක් පිටිපස්සෙම තියෙන වෙළඳ න්‍යාය පත්‍රයක්. ඒ වෙළඳ න්‍යාය පත්‍රය හරියට කියව ගන්න බැරි නම් අපි සමාජයක් හැටියට ගොදුරු වෙන්නේ විශාල විපතකට. අපේ නිෂ්පාදන අදගත්තුත් පොල් තෙල් වල හොඳම නිෂ්පාදනයේ තියෙන BCC ආයතනයේ පොල් තෙල්. BCC ආයතනය අපේ අමාත්‍යංශය යටතේ තියෙන ආයතනයක්. BCC ආයතනයේ පොල් තෙල් සුපිරි වෙළඳ සැලක තිබ්බොත් ඒකේ වායු සමීකරණයේ හින්දා මිදෙනවා. ගල් ගැහෙනවා. හැබැයි අනිත් තියෙන පොල් තෙල් එකක්වත් එහෙම වෙන්නේ නැහැ. මොකද ඒවැය තියෙන්නේ පොල් තෙල් විතරක් නෙවෙයි. පොල් තෙල් ටිකකුයි තවත් වෙනත් තෙල් වර්ග ගොඩකුයි. ඒ නිසා මේ අපේ ගුණාත්මක භවින් ඉහළ නිෂ්පාදන පරිභෝජනය කරන සමාජයක් අපිට ඕනේ. අපේ දරුවන්ගේ ජීවිත ගැන හිතලා නිෂ්පාදනය කරන නිෂ්පාදකයන්ගේ සංස්කෘතියක් ඕනේ. තමන්ගේ දරුවට කවන්න බැරි දෙයක් සමාජයට නිෂ්පාදනය කරලා දෙන්නේ නැති ගුණාත්මක බවින් උසස් මිනිස්සුන්ගෙන් පිරිච්ච නිෂ්පාදකයන්ගේ සංස්කෘතියක් අපට ඕනේ. අපිට පුළුවන් එහෙම දේවල් ලෝකයට යවන්න ඒ හැකියාව අපි ඉදිරිපිට තිබෙනවා. කර්මාන්ත අමාත්‍යංශයේ හැටියට අපි පුරෝගාමිත්වය දෙන්නේ දේශීය නිෂ්පාදකයා බල ගැන්වීමට පමණක් නෙවෙයි. මෙන්න මේ ජීවන සංස්කෘතිය ජීවන රටාව මේ සියල්ල ජාතියට හිතකර දිසාවට මෞබිමට හිතකර දිසාවට අපේ අනාගත දරුපරපුරට හිතකර දිසාවට පරිවර්තනය කිරීම සඳහායි අපි මේ පුරෝගාමිත්වය අරගෙන තියෙන්නේ සෞභාගයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශය ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ නායකත්වයෙන් යුක්ත අපේ ආණ්ඩුවේ ගමන එදෙසට වැටී තිබෙන්නක් මං කලින් කිව්වා කාලගුණික වෙනස්කම් ගැන
एक इतुरु टिकात कील भम्मगे कथा अवसान करना मेक टिकात देशपालन निकट कोटसा नमसी हत्ताते ए आर्थिक सुलिकुनाटु आवे कोहमद हत्ताव हत्तात काले तिबुने समगी पेरमुनु आंडुवाक देशीय निष्पादकयन बलगन्नुन आंडुवाक स्वदेशिकत्वयट पण दुन्नु आंडुवाक हबै ए आंडुवे हिटिया फीलिक्स डायस कीला केनेक फीलिक्स डायस महत्या कल्पना करा वमे पक्ष एलवला दाला තනි ශ්‍රී ලංකා නිදහස් පක්ෂ පාලනයක් පවත්වගෙන යන්න පුළුවන් වෙයි කියලා. ඒ අනුව මුලින් සම සමාජ පක්ෂ එළියට වැටෙව්වා. ඊළඟට කොමියුනිස්ට් පක්ෂ එළියට වැටෙව්වා. ඒ විදිහට වමේ පක්ෂ එළියට දාලා ෆීලික්ස් ඩයස් මහත්තයා හිතුවා අපිට පුළුවන් මේක කරගෙන යන්න කියලා. අන්තිමට 77 ජූනියර්ස් රිචඩ් ජයවර්ධන ජයග්‍රහණය කරා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ආසන අටට බැස්සා. එතෙක් තිබිච්ච මේඩ් ඉන් ශ්‍රී ලංකා ගමන වෙනුවට बालो मरल हरी साली होयला पिटराटिन देवाल गिनाला काला बीला जीवत्ते मुकियन खेटी चून गमन आरंभ हुना एक गमन आरंभ वेन हेतु अकुनार फीलिक्स डायस के उद्दच्च मनस ए फीलिक्स डायस तिबिचे नोमेरु मनस इवाहल लुना जूनियर स्विचर जयवर्धन ट मेरा ट अहितकर विनाशकारी पारक निर्माणे करन इदा फीलिक्स डायस ते उद्दच्च असनीपे हदिला तिब्बे नत्तां සමගි පෙරමුණු ආණ්ඩුවේ සමගිය රැකුණා නම් ජූනියර් ස්ට්‍රිචඩ් පරිච්ඡේදයක් 77 ආරම්භ වෙන්නේ නැහැ. ඒ නිසා ජූනියර් ස්ට්‍රිචඩ් පරිච්ඡේදයට පාර කැපුවේ වෙන කවුරුවත් නෙවෙයි ෆීලික්ස් ඩයස්. ඒ උද්දච්ච දේශපාලන මනස. ඒ නිසා දැන් කෙනෙක් කියන්න පුළුවන් ෆීලික්ස් ඩයස් අපිට අදාළ නැහැ ඒව දේශපාලනයි කියලා. හැබැයි ඒ දේශපාලනේ තමයි අන්තිමට දාස මුදලාලිට හෙණයක් උනේ. ඒ දේශපාලනේ තමයි අන්තිමට සෝදේශික නිෂ්පාදකයා सुन्नत दूली करला विदेश निष्पादन में विलद पुलात पत कर गत्ते ए देश पालन वैरद विसिन तमाई किसी भी पालने के इंतुरो निदास विलद पुल आर्थिक अकेले का मेरा टट का डागे निवेदुने देशी अत्य नेत्तट में नेती हुने एनिसा एक वग उत्तर कार्य हुए न कोट फीलिक्स टाइस कोनक इन्न प्रदान वग उत्तर कार्य ओट दियुनु मन शक्ति बनांग पुंची आत्मार्थ कामी बलपिरेत मन से इंतुरो दियुनु मन शक्ति बनांग ඒ සමගි පෙරමුණු සමගි අත්‍රාකෙනවා සමගි පෙරමුණු අත්‍රාකෙනවා ශිලනිපය ආසන අටට බහින්න එකක් නතර වෙනවා දේශීය නිෂ්පාදන බලගැන් වෙන අඩුගානේ තව අවුරුදු 5ක්වත් ඉදිරියට ගියා නම් හොඳ අත්විවරමක් ගොඩ නැගිලා තියෙනවා මොන හුලඟ ආවත් මොන නිදහස් වෙළඳ පොළ හුලඟ ආවත් ඔරොත්තු දෙන ගස් ටිකක් මේ පොළවේ වැවිලා තියෙනවා සෝදේශික නිෂ්පාදන ගස් ටිකක් වැවිලා තියෙනවා එතෙන්ට යන්න බැරි වුණේ ජූනියර් රිචඩ් ජයවර්ධන නිසා පමණක් නෙවෙයි එතෙන්ට පාර කපපු फीलिक्स डायस बंडार नायक लत्तिंदा नूतन देशपालने जूनियर रिचर्ड जयवर्धन लत एति फीलिक्स डायस लत एति एगोल्लो हरियट हंदुनगेन ओलुव कल्पना करला गमन गिय उत्तमाई मेड इन श्रीलंका जयग्राही अनागतयक् करा गेन यन्न पुलुवन वेन्ने ए संदाह ओब सीलु दिनागेम परिकल्पनय अवधि किरीमट शक्तिय हा धैर्य लबेवा किया प्रार्थना करमिन मेड इन श्रीलंका युगय अपि निसक वशयेन्म विजयग्राहीव बलगन्वनवाकिन अधिष्ठाने पलकरमीन मगे वचन स्वल्प अवसान करनवा विशेषम व्यवसाय संवर्धन अधिकारी सभापतिमाट कालीन प्रियंगा महात्म्य महंसिवेन कोटसाकिनवा सभापतिम महंसिवेन न्याय किल कियन्ने ए प्रियंगा महात्म्य सिरुदनाट मगे कृतवेदित्व अपि अमात्यांशे अतिरेक लेखत्व वल्ले सिरुदनाट मगे कृतवेदित्व बिरनमविन मगे वचन स्वल्प अवसान करनवा सिरुदनाट जय वे